ගොඩ දවසට පස්සේ අපි ආයිත් තරගෙනවා ආකික මමන මේ ප්ලේ කරලා තින්නේ මේ ඔක්කොම ප්ලේ කරලා තින්නේ කවුද ප්ලේ කරලා තින්නේ චේතන ෆ්‍රීස් යසෝ දිනුල් තවද තව සෙට් එකම ලයි ඔෂාමල්ලි රුමිර ඔෂන්ද කට්ටියම ප්ලේ කරපු මේ කට්ටි එකම අපි ක්ලෑන් එකේ ප්ලේ කරපු මේක කමියුනිටි සර්වර් ගන්න නේද මේක කමියුනිටි සර්වර් එකක ප්ලේ කරලා මේක අපි ක්ලෑන් එක විදිහට ප්ලේ කරලා ඔක්කොම එකම බේස් එකේ ඉඳන් එකම ගම්මාන එක මේ හැමෝගෙම සතු ඉන්නේ ගොඩි Pasto só esconder Oh, irmã gostosa Que esse maluco tem Todo dia é salve Cola não tem ninguém Gosta de viver o perigo Isso não vai mudar Pode jogar, Alec Você vai jogar o play, cara? Você vai jogar o play, cara? Você vai jogar o play, cara? Você vai සතියක් විතර ප්ලේ කරලා තමයි මේ විදිහ මේ තත්ත්වයට ඇවිල්ලා තින්නේ ඉතින් ගොඩාක් සත්තු අල්ලගෙන තිනවා ලෙවල් ගොඩාක් අප් වෙලා ඩැමේජ් වැඩි එතකොට ඔව් ලෙවල් අප් වෙලා ගොඩාක් සත්තු අල්ලලා ලෙවල් අප් වෙලා මේ එක එක සත්තු එක එක විදිහින හෙන්න සත්තු ගොඩක් ඉන්න නම් කියන්න නම් නම් අහන්න එපා නම් කියන්න බෑ කියන්න බැරි නම් තියෙන්නේ ඔයා නම් දෙන්නේ නෑ ඒ නම් කියව ගන්න අමාරුයි මේ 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 ඉන්නවා මේ වලස් මොකද බස් එකක් ඉන්නවා මේ කවුද මේ කවුද මේ දන්නේ නැහැ මොකද අනේ වාගේ මොකද මේ කවුරේද මේකේ නම් ටික කියපන් අපේ කොල්ලන්ට දැනගන්න පිනිස්ස කවුරු දෙන්නේ නම් දන්න එකක් ඉන්නවා කෝ යසෝ කෝරේ යසෝ මේ කවුද මොකද බං මම ගිගැන්ටෝ මම ජිගැන්ටරෝස් මුත්තේ නෑ එක ඕකේ එතකොට මූ ආජන්ටාරිස් ඕකේ ඌ දන්නවා අන්න ගල් කරානේ මාව රෙප්ටර්ට ඩිංගිරිස් පාරක් කරාට පස්සේ එලියට අවුට්පුට් එක මේ විදිහට තමයි එන්නේ. ඌගේ වැඩ ගැලි පොඩ්ඩක් පෙන්නන අය මාද්දාවන තරගයේ ජය අයින් එන්නක් ගමාරා. අයගේ ගමාරා දුවනවා. ඌ බෙටි කනවා බෙටි කාගෙන එන්නේ අයින් එන්න යසු අයින් එන්න එනවා. මේකේ පොඩි අතල් එකක් තියෙනවා මට මේ ෆ්‍රීස් කිව්වේ මන් දරන් හිටියේ නෑ ඌගේ කිල්ල. මෙන්න මෙහෙම ඇලවෙන්න. තවොඩින් කරවඩ යපැත්තේ. මේ කෙලින්ම ගිහිල්ලා මේ වල ඇලෙන්න පුළුවන් ගිහිල්ලා මෙන්න මේ විදියට. ඒ කියන්නේ පොඩි ටයිම් එකක් හිටම මොකද ස්ටැමිනා එකේ අඩු වුණාට පස්සේ මුට්ටා කෙලින්ම ඩ්‍රොප් වෙනවා නැහැ වගේ ඩ්‍රොප් වෙනවා. මුට්ටා ටික හයියෙන් දුවන්න පුළුවන් මෙයාගේ නේද? මෙයා ෆුකෝ නෑ මොකද බුක නෙමෙයි නේද? කියන්නේ නැට්ටෝස් තම දුවනවා. එලකද තව ඩ්‍රැගන් ලා කට්ටිය ඩ්‍රැගන් අල්ලන්න ඕනේ කියලා කිව්වා ගොඩ දවසකින් ඔන්න එන්න ඩ්‍රැගන් ලා මම නෙමෙයි ඇල්ලුවේ අපේ අල්ලන ඉදි ඉස්සරහට ගෙන කියලා දෙන්නම් අපේ කොල්ලොත් එක මේ දැනුත් අපි මොකෙන්ද අල්ලන්න යන්නේ ඉන්නේ දිනුල් මයිලා කල්ලන් යන මයිලා කෙල්ලෙන්න යන්නේ ඉන්නේ දැන් මයිලා කියලා සතෙක් ඉන්න මයිලා වල්ලන්න යන්නේ දැන් එක මයිලා ගලවන්න යන්නේ චේතනෙ ඉතින් යමු යන්න හරි එලකිරි මෙත සතු ගොඩකින් මේ නම්ගම් කියන්න ආයිත් ගල් කරානේ මුගේ අල්චිට වතුර බල්දියක් ගහන්ක මූට මොකද්ද වෙන්නේ මේ මගේ සතා අනේ යාමත් වෙනවා කො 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 එයා හේල් කරනවා ආ මූ මූ ආ මේ මොකද්ද මුගේ නම ස්නෝ වයිට් ඔව් ස්නෝ වයිට් ඒ ගහන් පිටේ ඔකයි ඇබිලිටි ටික නම අය බස්සා මරනවා ගුල එකෙන් අයිස් වෙනවා ඔකේ රයිට් ක්ලික් එකෙන් අයිස් වෙනවා ෆ්‍රීස් මගේ රයිට් ක්ලික් එක තියෙනවා ඔබන් ගිහින් ඔබගෙන ඉන්න ඕනේ අර බස්ස ගාවට ගිහලා බස්සත් ගල් වෙනවා මම ගල් මමත් ගල් වෙනවා 100 කට බං 100 100 කට උඩට ගිහිල්ලා බං අඩියක් විතරනේ අය ඔන්න 100 කෙබුවා අඩෝ ඒකේ මොකක්ද එන්නේ ඉන්න ඩිරෙක්ට් කරලා පෙන්නනවා නේ දැන් රයිට් ක්ලික් කරව බං හිට අම්මට සිරි බං ඒක වට්ටනේ අනේ ආවි මඩ බං එලක තව කවද මේන යසෝයි පායකු ලොකු අයියා තව කවද වෙනස් වෙනස් වෙන ඉන්නේ කවුද හ
අර චේතන කියලා උන්සත් එක්ක ඉන්න. ආ මේ චේතන වයිටි කියලා මූනේ. මේ මු ඩ්‍රැගන් මොන જાතියකද මේ? අයිස් එකේ. මේ අයිස් එකේ. ඕකේ try කරලා බලන්න එනගේ. අපි දීලා දින જાති. ඕකේ ආරි මම try කරලා බලන්න. ඕකේ. right click එක නම් දාන්න එපා. උඩ දිහා. අනේ. right click කරන. يعني කොහෙට target කළද? අපි ඒක friendly එකෙන් නැතු ඕන තැනක දාපන්. යඩර target කරන්න තෝරන්න. ආ. ඒ ගයිස් ඕගෙන් අයිස් පුළුවන් අයිස් ගල් වෙනවා ගල් කරනවා නේ ඔය ගල් වෙන්නේ ඩැමේජ් එකට ආ ඩැමේජ් නෑ එතකොට හරි තව කවුද ඉන්නේ අ තත් කො මේ ගල් ගෙඩිය වල ආ ගල් ගෙඩිය වෙන්න මුලින්ම වෙන්නේ ගල් ගෙඩිය එන්න මෝ පොයිසන් කො ආ ආ පොසිෂන් පොමකා පොයිසන් පොයිසන් මෝගේ පොයිසන් කියලා ආ යසෝ වස්තුවේ කියලා ගහලා තින්නේ අම්මා ගාන මූ කවුද මූ යසෝ ජී ජී එෆ් වව් මේ මේකේ මොකද මූගේ මොකද කරන්නේ මේක වැරදිලා ජී එෆ් ඔකට වතුරේ ස්පීඩ් එකකින් යන්න පුළුවන් රයිට් ක්ලික් කරාම කකුල් දෙකකින් යනවා 100 එකේ බුම කෑ ගන්න යසෝ වගේම තමයි ඇයිද කකුල් දෙකකින් යන්නේ මූ කකුල් දෙකම ඩැමේජ් වෙයි වැඩි උටව දෙකකින් කරනවා ඩැමේජ් වැඩි වань ආ ඕකේ හරි තව කවුද ඉතී අර රැප්ට කෙනෙක් අර ඉන්නේ ඌව පෙන්නවා ටරන්ට් එක ආ මේ ටරන්ට් එක කොහමද ඒක වැඩ කරන්නේ ඔක වැඩ සතෙක් දෙන්න ගබඩ දෙන්නේ ආ උන් ආවතෙන් පියාගනවත් මේකේ තියෙනවා හායි ඕකේ හායි වන් ෂොට් බේබි එල්ලෝ කෝට තව මොක්කු දින්නේ අතන කොනේ චූටි කැල්ලා කිලින් කවුද චූටි කික්ක 8 ෆයර් ඩ්‍රැගන් ආ මේ බෙට්ටව පෙන්නන්න උකෝ කො බෙට්ටා බෙට්ටා දාන හැටි පෙන්නහන් කොපම් බෙට්ටා වඩු නෑ ආ මෙයාව පෙන්නන්න වලයනතෝ කොපම් මෙයා වෙලේනසෝර අඩ මූ කවුද මේ චේතන මූණ තියෙන එක කවුද ෆෝටෝ මගේ මූණ වෙලේනසෝර වෙලේනසෝර ඌගේ මොනවාද කරන්නේ තිය ආවගේ පිටේ නම් ඉන්න බෑ නේ ගල් ෆාම් කරන්න පුළුවන් අම්මර මු පුළුවන් බෙට්ටා බෙට්ටා පෙන්නන්න කිව්වා බෙට්ටාගේ මොනවාද කරන්නේ බෙටි දාන ආ ඌ බෙටි දාන විතර කන බොන රේනා ඈ චේතනා වගේ රේනා කියන්නේ බලෙන් කියනවා ඌට මේවා දීලා දෙහි ගන්න රේනා සූරේනා රේව මුව පෙන්නවා ඌව පෙන්නවා තව මොකක් කරී ඉතියා චේතනා පැද්දේ අර ඉන්දර එක කවුද මේ ඉන්නේ මෙතන එක මේ ඉන්නේ මේ ඕක කක තව එකෙක් ඒක ගත්ත බයි ඕනේ ඩයිල් මූණ බලමු මූගේ මේ ඌගේ ඩයිල් මූගේ මොනා කරන්න බල ඕක පට ඩයිල් බං ඕක එලවන්න ටිකක් අමාරුයි සෙමිලා අපිට ස්පේස් එකේ ගුවා ක්ලික් කරා යනවා බුස් ඔව් යනවා ටින් ටින් ගාලා ස්පේස් එකේ ගුවා හරි ඕක යනවා ගමතේ හරි එලි බයි එනකම් අම්මලු යවිදිවිදි බලා අම්මල ගානවා ඒක ටිප්පියත් එක්ක ආවිද අම්මන වේවා අට්ටු නබලහම් ප්‍රෝග්‍රෑමින් මංග මාත් පදින්නේ කොහොමද වෙන්න ගියා මෙහෙම ගියා මෙහෙම ගියා ආ ගෝයි දෙනස්සිය ඔය යනවා අන්න එළියේ එළියේ එළියට ගිහිල්ලා ආවා
ගාන්ට ගත්තනේ ඔයි මට ඒකන කියන්නේ උඹට මට බොළුවා උඹට බෑ අපට බෑ මේ චේතන පැද්ද එක කවුද අර වටින වටින්නේ එක කවුද මෙතන ඉන්න වටිනම එක හොඳ මේ මගේ ලයිට් ලිට් එක නම් ගහන්නේ බාපුතේ මේක ඇතුලේ දිහා බලගි ඉවරයි අය ෆයිට් කළු එක මොද මොද ඔව් ඇඟට නම් ගහන්න බා කාගේ වත්තන්දේ මැරනද ඔව් උතර ඩැමේජ් එක යුදේ මගේ කෙම්ම මරලා එලේ ආ ටැග් ගිලෙන්න එන චේතන වඩා මේ ඩැමේජ් එක කට්ටියට වෙන්න ලෙන්න සාද මෙතන බේස් එකේ ඇරිය ඩීරේස් කෙනෙක් ඉන්නවා කියලා උට ගහන් තෙමිද කො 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 ඔය ඇසේ පිටිපස්සේ මේ මම බයවෙච්ච සදන් දීපු මිනිහා කො කොඹ සිරාවලේ දැන් යන්නේ නැද්ද සත්තුන් වෙන්න වෙන්නේ නෝ මේ යන්නේ නැද්ද මේ අල්ලන්නේ කව මයිල වල්ලන්නේ නැන්නේ කො දිනුනේ නැහනේ දිනුනා මයිල් ගලවන ඕද කොද වට මේ ආ මේ ටීරෙක්ස් එක ගහන්න කිව්වේ ආ ඔක කොහෙද ඒක මා ගාන ගැව්වා කාටද දන්නේ එක පාරයි කරන්ට් එක ඇල්ලුවේ ඌ ඉවරද දන්නේ මරුණනේ හරි ආ උඩ කොහද කොහමද ඩයල් එක කොහමද මේ මොන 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 මකරෙද්ද උන් ඔය ලයිටින් එක මේ ඉන්නේ සෙමිට ෆයර් එක මේ අරෝප කො ෆයර් එක මේ අම්බගේ කම්බනගලින අම්මා ගානවා ෆයර් එක ගින්දර අර මොකද ස්ටැමිනා අඩු වෙන්නේ නැහැ නේ නෑ ලෙවල් දාලා තේ අර මම්මුත් දෙන්නෙක් ඉන්නවා මං කියලා මම කර කරලා එන්න අඩු වඩු මම්මුත්ලට ගානවා මං මම්මු මම්මු යසෝ මම්මෝදයි යසෝ මම්මෝදයි ඈ ප්‍රීත් යසෝ මම්මෝදයි මම්මෝයි මම්මෝයි මම්මෝ කියලා තමයි අපි කියන්නේ මේ යන් එහෙනම් දැන් කෝ දිනුලිය බලය අත පොඩ පොඩ ආදි මම මේ සත්තාවතිය කප් කරලා මට කැම නැද්ද බා මේ මට ෂොට් එක ගහන්න බෑ ප්ලීස් අපි මේ ෂොට් වලින් දැමේ කීයක් කරයි හරිද ඕන තෝසු ඔසු යොත් නෑ ඇවුන්නේ අපේ අයින්සක සත්තුන් කන මම්මුත්ලව කන මම ඉවරයක් කලෙන්න අය ගහන්නම් එන ගහපන් වරි වරි අච්චිට අරගෙන වරි කිය කප්පුනා එකක්වත් නැද්ද ඒ වගේ අන්තිම කට්ටිය දිවිද අවුම හරි ලෙවල් අපි කොහොමද ලෙවල් යාවුවේ ටික ෂොට් එකයි එකයි මොවි වෙනම ආගෙන ගියා අය අපි සරි ආවාදෝ ඒ යකෝ දිනුලියා දිනුල් ගෝවන් ඒ යන්නද සති කළා නෙමෙයි අඩෝ යමන්කෝ දිනුල් යන්නේ බේසෙ වෙතට යන්නේ චේද මට කැම නැහැ උඩ තියෙනවා දිනුලියා බලන්න කොහෙද කියලා මැරලා තැන්නා ඒ අපි ටික හරි යමන් දිනුල් නෑනේ බයි ඒ උගා බඩු අයියෝ ඌලඟනේ බඩු ටික බා ඌ බේස් එකේ නෙමෙයි තින්නේ උදේ හිටියේ ඌ බයෝ ටොක්සින් ගේන්නේ කියලා ගියා දැන් කොහෙද දන්නේ ඌ බේස් එකේ නැද්ද බේස් එකේ TS එකේවත් ආ ඌ බේස් එකේ බුද්ධි මොනවද දන්නේ ඇඟේ තියෙන්නේ දාලා ගිහිල්ලා නෑ ඔය ටික ගණන් යා ඌගේ ඇඟේ මොකුත් නෑ මේ කන්න මොකද නැද්ද මට බේස් එකද බේස් එක ඇතුලේ මේ උගේ ඩ්‍රැගන් ඉන්නවනේ ඩ්‍රැගන් කිය බලන්න හරි හරි ඌ බයෝ ටොක්සින් හදලා ගිහිල්ලාද හරි ආය නෑ යව අපිට යමු මේ මට මොනවද කන්න පුළුවන් අර මාත් ඒක තමයි දොරවල් අහලා බලයලා යද්දී ඈ ඒක ඌ අස්තුලට ගින්න තුවක්කු දිනා දැන් මුන්ට ගහන්න තුවක්කු හදන්න නැත්තෝ ආව මටත් එකක් මට දෙන්න ඒ පොඩි උන්ට දෙන්නේ නැහැ තුවාක්කු පොඩිම සෙල්ලම් කරන්න ගන්න සෝරි අයියා තමාවන් බලා පොඩි එක උජ්ජ කොල්ල පාන්ත මගේ දෙ තැංගම කො
නැංගමාකෝ නැංගමාර් නෑ නැංගමා එතන පීනිස් ගන්න අලු ගොඩක් ඉතුරුනා ඒකේ ඒ අලු ගොඩින් තව එකේ කීප දෙනවා දන්නේ නැද්ද ඉපදුනක් දන්නේ නැහැ ඔකිර බල්ලත් නැරෙත් පැටියෙක් කීප දෙනවා නේ ආ ඉප දෙනවා සාමාන්‍යයෙන් ඉතින් ඒක තමයි ඉතින් මේක තියෙන ලෙජෙන්ඩරි ලෙජෙන්ඩරි විදිය තමයි එළවා ලෙජෙන්ඩරි කතාවල තියන්නේ සාමාන්‍යයෙන් ඒ විදිය අයලා හැරි පොටර් එකෙත් තියෙන්නේ රෙද්ද හැරි පොටර් බලන්න ඕන එකක් මම බලලා නැහැ හැරි පොටර් මොකද්ද ගහ ගන්න පිළිම නැද්ද මේක වෙඩි තියා ගන්න එකද යන්නේ ඒක හිතගෙන නේ අපිලා හිතුවම ෆයිටින් ගේම් එකක් කියලා බලා දින කඩුවයි අර යා ඕටි ස්පින් ස්පින් ස්කර් ලාෝජි තමයි තේරෙන් ලාෝජි ලාෝජි ඒ යමංක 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 බා යමංක ලාෝජි අයවා මඩ දැන් සතෙක් එහෙම නැහැ නේ මං කාගේ එලියෙන්ක කරන් ගන්න ගිල් ඒ ඉන්නා නේද ආජෙන්ටල් එක කරන් මගේ කා නැහැ නේ නේ මේ මොකද මගේ ආජෙන්ටාරි කාලා කන්නේ මම සිම්ලි එක බඩු ටික ගත්තා ඇඩු ටික ඔක්කොම මං ගන්න ඒක වෙපන් හැදුවද ආ හැදුවා එතකොට කාන්ත දෙය කාන්ත කාන්ත දෙයක් ගන්න කාන්ත දෙයක් වනේ කාන්ත ප්‍රයිම් මීට් එකකට කරගන්න චේතනගේ මකර අරන් යවා ආ චේතන මකරගෙන් හරි එල ඔත සාමුනේ උට ඕන ඩ්‍රයිව් ගෝ ටු වක් සයිරෝ බෝඩ් එකක්ද මොකක්ද මගුලක් තියෙන මම වතුර ටිකක් බීලා ආච්චිලා අරුගේ ඇඟේ නෑ උගේ ඇඟේ මොකුත් තිබ්බේ නෑ බා පොඩ්ඩක් නේද ඒක කොඩ දුර යන්න ඕනේද බා ඔය යන්න ඕනේ තියෙන වේලිච්ච පැත්තට යන්න ඕනේ කියලින් මම නමත් යම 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 ඉතින් සයිරෝ ඔය මොන වගේ සත්ත්වෙත් කියලා අර කෑ ගහන්නේ බං තුන් දෙනෙක් එක්ක ඉඳලා එකපාරට අපි දම් පාට වගේ වෙලා යන්නේ අන්න උ. ඉතින් උඩ කටට ඇබයක් ගහුවනම් හරිනේ. හේතන ඔයා පුකිය අප ගහන්නේ නැහැ ගහන්නේ නැහැ. ඇබයක් ගහුවෙල්ලෝ. එතකොට කෑ ගහන්න. ටයර් පොඩ්ඩක් නැහැ නේ අක්කා. සංගය දරවල් පන්න හදන්නේ. හැවා. අනේ යමංකෝ බං යමයි ඉතම වතුර ටික බීලෙන්න අනේ පාපා කොයිකෝ මේ ගන්න එකක් ගහයි අනේ ඒ මූගෙන් යන්න බෑ මම ආජෙන්ටාරි හිමින් යන්න බෑ යන්න දෙන්නේ නැහැ මූ ඔය ආජෙන්ටාරි කෙනෙක් ගේ තමයි යන්න වෙන්නේ ඕ අර ඌ උස්සගෙන ගිහිල්ලා උස්සන් යනකොට ඉඩි තියන්න තියෙන්නේ ආ බබ්බේ කෝ උසන් ආජෙන්ටාරින් උසන් යන්න පුළුවන්ද මොකේ උසන්න පුළුවන්ද ඔබ දැස ඔබ උසන් නේ මං කියන්නේ මයික් එක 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 උසන් යනවා තුවක්කුව දීලා ඌ ඉදිරියට කකුල් දෙන්න ආ ඕකේ ආම ඕනේ ගණින් ෆිසාන්න ඔබ ආ උසන් පලයන් ආජෙන්ටාරි ඉතින් මං එනකම් මට බ්ල හොයාගන්න බැරිද ඔන්න ඔය දෙක ගණින් ෆිස් ආ බඩේට මාත් වෙනවා මේ තව එකෙක් ආ දෙන්නෙක් පලයන් ගහන්න ආජෙන්ටාරි මේ බයඩ් ආ ලයිට් එක ගන්න එන්නද නැත්තම් පියුරිකෙන් එන්නද ලොකු එකගේ නෑ ආ මේ 400 කගේ මට පොඩි නෑ යතෝ මේ ඇහැ බලන එකක් ගන්න ඇහැ බලන එකක් ගන්න මොකද්ද ඇහැට තියෙන එක අල්ලෝර අල්ලෝර හිටි ආර බැට යවන් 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 ආශමිරයක් තියෙනවනේ මේ කවුරු හරි කීයක් ඉන්නද අපි හතරයිනේ ඉන්නේ ලෝල් අමු කොමාරාගෙන කන්න නෙවෙයි යන්නේ ටේම් කරගන්න මට මකර කියම ගන්න අයිතියක් නැද්ද අයිලගේ වටේ තුන් දෙනෙක් ඉන්නවා ආ මයිලා වේ මගේ අයිස් එකව ගන්න ෂමිර වැටමාර හතර වැටමාර හතර ආච්චිට ආච්චිට හාල් කරන්නේ ඒ මගේ අයිස් එකව ගනි නෑ ගමන ගන්න මේ ගාන අඩුවේ ගෙද්දිය සර අඩුවේ ආ මට කිඳර ගියා දියා සර වැඩිද දස එතෙන්ට ගියාන ඔබ මාව උත්තර පවුලන්න ඕන හේතන මේ පාර්ලේ එපා අයිස් එක ගන්න ගමන අයිස් එක කලස් යන්ද
body, I'm an icon, man. And my girl about a 10. I should fuck her in a Benz.